අපේ හිතේ පිරෙයා ගම්මානේ අගේ දැනෙයා පියමයි රැනගිරා කම්මැත්දෙන් ගීත ගයා ගැමිලිය නාරිලතා ගමනින් ගයි පාද තබ මන බඳනා දසුන් මන ආනන්දය ඔයාලට කොහොමද? මගේ යාළුවා හැමෝම ගොඩක් හොඳින් ඉන්නව නේද? අලුත් අවුරුද්දට කලින් දවස තමයි මේ. හැම ගෙදරකම වගේ අපේ ගෙදරත් අලුත් අවුරුද්දේ චාරිත්‍ර වාරිත්‍ර වලට ඕන කරන හැම දෙයක්ම අඩුවක් නැතුව අම්මයි තාත්තයි සූදානම් කළා. හැම සැරේකම වගේ මේ සැරෙත්. ඉතින් නොනගතේ පටන් ගත්තේ රාත්‍රී කාලේ නිසා අපි ඒ රෑම පුණ්‍ය කාලයට ගියා අපේ ගමේ පන්සලට. ආගමික කටයුතු කරලා ඇවිල්ලා ඔක්කොම එකට සතුටින් ගත කළා. මේ සතුටනේ ඉතින් අපි හැමෝම විඳින්න කැමතිම. ඔන්න ඉතින් අද ලොකු කුඩා හැමෝම හරිම නොවිසිල්ලෙන් බලාගෙන ඉන්න අලුත් අවුරුද්ද උදා වුණා. මගේ නම් එකම ප්‍රාර්ථනාව ලෝකවාසී සියලු දෙනාටම සතුට උතුරන්න ලැබෙන සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලයි. සූරියනකතෙක් විමුගේ මැදසාලේ කිරිබත් කැවුම් කොකිස් අතිරහ රසට උයන් කිරිබත් කැවුම් කොකිස් අතිරහ රසට උයන් සමරමු අවුරුදු මේ වාරේ සුබ අවුරුද්දක් වේවා හැම දිනටම මේ වාරේ කිරි ඉතිරි සිත සැලසී සිත සැනසේවා හැමගේ සුබ අවුරුද්දක් වේවා හැම දිනටම මේ වාරේ කිරි ඉතිරි සිත සැලසී සිත සැනසේවා හැමගේ මේ අවුරුදු කාලේ හැම හිත් සැනසේවා වත බුලතින් සරුවී අටුකොටු ඉතිරේවා ජන ක්‍රීඩාවන් පිරුණ අපේ අවුරුදු කෑම මේසේ පුරාවටම තිබුණේ අපේ අම්මා ආදරේ පුරෝල රසට හදපු කෑම. ඉතින් ඒ චාරිත්‍රාත් ඉවර කරලා අපි නෑගම් ගියා. අපේ තාත්තා පුංචියට සංවිධානය කරන අපේ පවුලේ අයගේ පුංචි අවුරුදු උත්සවය මේ අවුරුද්දට තුන්වෙනි පාරට තිබුණා. සතුට පිරුණු, සිනා බෝවුණු ලස්සන දවසක් වුණා ඒ දවස නම්. ධනය, බලය, රූපය ඒ කියන හැම දෙයක්ම හරිම తాවකාලික දේවල්. මම හැමදාම කියනවා වගේ ඔයාගේ අනාගතයේ දවසක
මතක් වෙලා මුහුණ හිනාවෙන් පිරෙන තරම් මතක ගොන්නක් ඔයාගේ ජීවිතේ තියෙන කෙනෙක් නම් ඔයා හරිම වාසනාවන්තයි. දවසක සතුටින් ඉන්නවා කියලා නෙමෙයි, ඔයාට ලැබෙන හැම මොහොතකම ආදරණීයන්ට ලස්සන මතකයක් වන තරමට සතුටින් ඉන්න. ඒකට මහ ලොකු දේවල් ඕනේ නැහැ. ආදරණීය පවුලක් හොඳටම ඇති. රාශී වී ජන ක්‍රීඩාවන් පිරුණවේ හැමගේ සිත් සතුටින් විශ්වවුරුද්දේ සාමරජ වේවා. එරබදුවාරේ ඔංචිලිවරම් කාලේ සූරියනකතෙක් නෙමුගේ මැද සාලේ කිරිබත් කැවුම් කොකිස් අතිරහ රසට උයන් කිරිබත් කැවුම් කොකිස් අතිරහ රසට උයන් සමරමු අවුරුදු මේ වාරේ සුබ අවුරුද්දක් වේවා හැම දිනටම මේ වාරේ. අවුරුදු උත්සවයත් ඉවර වෙලා හවස් වෙන්න අවුරුද්දට හැමදාම වගේ අපි හැමෝම එකතු වෙලා පංච දාලා සින්දුවක් කියලා නටලා ඒ දවස් ටික ගෙව්වේ පුදුමාකාර සතුටකින්. ඉතින් තවත් දවසක ඔයාලා බලන්න එනකන් සතුටින් පරිස්සමින් ඉන්න. ආදරෙයි මම තරු. මිතුරෙකු වගේ ආදරෙන් තව කෙකුදේ දෝ සංසාරේ දන් වෙලා හිත හදනා පැහැදිලි අහසින් දලරලු සයුරෙන් හෝ කරදර වටලා සුවය දෙනා හිතවත්කම් නොමුණලා හදගෙත්තම් කරගෙන වේදනා වැළඳගෙන